Hello children. Today your lesson is verb be. අද ඔයගොල්ලෝගේ පාඩම verb be. ඔයගොල්ලන්ට මම පන්ති කාමරයේදී තුගන්ලා තියෙනවා. මේ be කියන ක්‍රියාවේ ස්වරූප පිළිබඳව. අපි be කියන ක්‍රියාවේ present tense එක වර්තමානක ආකාරයේ කොයි ස්වරූපයෙන්ද තියෙන්නේ? ඒ වගේම එහි past tense ස්වරූපය මොන වගේද තියෙන්නේ? ඒ වගේම මේකේ past participle අතීත කාල කෘදන්තය කොයි ආකාරයෙන්ද තියෙන්නේ? future tense එක මොන වගේද? present participle එක අපි කොයි විදිහට යොදාගන්නේ? present participle අපි කොයි ආකාරයකටද යොදාගන්නේ? ඒ වගේම present perfect present perfect tense එක කොයි ආකාරයෙන්ද යොදාගන්නේ? past perfect එක කොයි ආකාරයෙන්ද යොදාගන්නේ? ඒ වගේම future perfect tense එක කොයි ආකාරයෙන්ද යොදාගන්නේ කියලා අපි මීට කලින්වත් කතා කරලා තියෙනවා. now අපි මේ verb be කියන ක්‍රියාව be ක්‍රියාව present tense එකේදී පෙනී සිටින්නේ අපි වචන තුනක් විදියට. is am are තමයි present tense වලදී verb be කියන්නේ. අපි be ආකාරයෙන්ම present tense එකේදී වාක්‍යවල පෙනී සිටින්නේ නැහැ. is am are ලෙස තමයි පෙනී සිටින්නේ. අතීත කාලයේදී එය was were and were විදියට තමයි තියෙන්නේ. in past participle අතීත කාල කෘදන්තයේදී එය been ලෙස යොදා ගන්නවා. අපි perfect tense වලදී දාන්නවා. ඔයගොල්ලෝ දාන්නවා මේ perfect tenses වලදී තමයි පූර්ණ කාලවලදී තමයි අපි මේ past participle වල යොදා ගන්න කියලා. ඒ වගේම future tense එකේදී අපි මේ be වලට කලින් will දාන්න. ඔයගොල්ලෝ දන්නවා මේ ක්‍රියාපදයක අනාගතයේ කාලය ගන්න. ක්‍රියාපදයක අනාගත කාලය ගන්න. පළවෙනි ස්වරූපය verb stem එකට නැත්නම් infinitive එකට will යොදලා තියෙනවා. එතකොට will be වෙනවා. will be එතන. ඒ වගේම present participle ing form එක. ing form එකෙන් been යොදා ගන්නවා. been යොදා ගන්නවා been කියලා. present perfect වර්තමාන පූර්ණ කාලය. මේ verb be වල පාඩමේදීත් අපිට හම්බ වෙන වර්තමාන පූර්ණ කාලයක් එන්නේ. එතකොට has හරි have හරි යොදලා been දාන. perfect tenses වලට අපි යොදාගන්නේ past participle. ඒ වගේම past perfect වලදී අපි had been යොදා ගන්නවා. future perfect tense අනාගත පූර්ණ කාලෙදී අපි යොදා ගන්නවා will ඇවිල්ලා have ඇවිල්ලා be. ඔබට දන්නවා will ආවට පස්සේ has දෙන්නේ නැහැ. ඔක්කොටම එන්නේ have. එතකොට will have be. දැන් අපි ඊළඟට බලනවා මේ වචන අපි දැන් is am වල තේරුම verb be පාඩමේ කොහොමද වාක්‍ය ලියන්නේ? was were වල අර්ථය been කියන එකේ අර්ථය මොකක්ද? කොහොමද අපි ඒක sentence එක යොදාගන්නේ? will be යොදාගන්නේ කොහොමද? මොන තේරුම් වලින්ද අපි වාක්‍යවලදී මේ verb be භාවිතයේදී sentences ලියන්නේ? been කොහොමද අපි sentences වලදී යොදාගන්නේ? වාක්‍යවලදී යොදාගන්නේ. ඒ වගේම has have ඇවිල්ලා been වෙන වාක්‍ය රටාව. ඔයගොල්ලෝ tenses වලදී ඉගෙනගෙන තියෙනවා. has have ඇවිල්ලා been ඇවිල්ලා ing වෙන වාක්‍ය රටාවක 10 වෙනි tense එක. නමුත් ඒක නෙමෙයි මේ verb be වල has have been භාවිතා කිරීම. had been භාවිතය පිළිබඳව. ඒතර ඔයගොල්ලෝ දන්නවා මේ had been අපි මීට කලින් භාවිතා කළා tenses පාඩමේදී 11 වෙනි tense එකේදී. අතීතයේ ගොඩාක් කල අතීතයේ කාලාන්තරයක් තිස්සේ කරමින් සිටිය දේවල් කියන්නේ. නමුත් ඒකෙදි had been ඇවිල්ලා ක්‍රියාවට ing ආවා. මේකෙදි අපි had been ඇවිල්ලා ක්‍රියාවක් ඇවිල්ලා ing එන්නේ නැහැ. ඊට පස්සේ අපි future perfect tense එකකුත් තියෙනවා මේ verb be වලට. will have been. ඔයගොල්ලෝ 12 වෙනි tense එක මතක කරනවා. future perfect continuous tense. ඒක නෙමෙයි මේකෙදි will have been ඇවිල්ලා ක්‍රියාවක් ඇවිල්ලා ing එන්නේ නැහැ. ඒතර අපි බලමු දැන් මේ verb be යොදාගෙන. අපි මේ verb be වල ස්වරූප is am was been will be ing been has have been had been and will have been යොදලා වාක්‍ය ලියන ආකාරය පිළිබඳව අපි ඊළඟට අවධානය යොමු කරන්න හදනවා. right එතකොට දැන් අපි බලමු
ඊසෑම්මා යොදලා. ඒ කියන්නේ be කියන verb be වල be කියන ක්‍රියාවේ වර්තමාන ස්වරූපේ ඊසෑම්මා. ඊසෑම්මා යොදලා අපිට ලියන්න පුළුවන් වාක්‍ය මොනවද? ඒ වගේම ඊසෑම්මා භාවිතා වෙන්නේ මොන අර්ථවලින්? ඔයගලන්ට verb be කියන lesson එකේදී ඊසෑම්මා දාලා වාක්‍ය ලියද්දී ඔයගලන්ට ලියන්න පුළුවන් මෙන්න මේ අර්ථවලින්. අපි ඊසෑම්මා භාවිතා කරනවා කෙනෙක්ව. අපි හඳුන්වලා දෙන්න. To introduce someone. අපි කෙනෙක්ව හඳුන්වලා දෙන්න අපි ඊසෑම්මා භාවිතා කරනවා. ඒ were සිටිනවා. අන්න එහෙම කෙනෙක්ව ඉන්නවා කියන අර්ථයෙන් were සිටිනවා කියන අර්ථයෙන් කෙනෙක්ව හඳුන්වලා දෙන්න අපි ඊසෑම්මා භාවිතා කරනවා. that is number 1. ඒක තමයි පළවෙනි කාර්යය. කෙනෙක්ව හඳුන්වලා දෙන්න. were සිටිනවා කියන තේරුම. ඊට පස්සේ අපි දෙවෙනි අර්ථය තමයි අපි මේ ඊසෑම්මා යොදා ගන්න පුළුවන් සිටිනවා කියන අර්ථය. යම් කිසි තැනක සිටිනවා කියන අර්ථය. මුලින් කිව්වා අපි were සිටිනවා කියන අර්ථයෙන් අපිට වාක්‍ය ලියන්න පුළුවන්. ඒ කෙනෙක්ව හඳුන්වලා දෙන්න. ඒ වගේම was වල යොදලා අපි සිටිනවා ඊසෑම්මා භාවිතා කරලා සිටිනවා කියන අර්ථය අපිට වාක්‍ය ලියන්න පුළුවන්. were සිටිනවා. ඒ වගේම තිබෙනවා. අපිට is are යොදලා නැතුව is are යොදලා තිබෙනවා. යම් කිසි දෙයක් යම් කිසි තැනක තියෙනවා. කියනකොට අපිට am is are යොදා ගන්න පුළුවන්. ඒ වගේම තවද is are යොදා ගන්න පුළුවන් යම් කිසි දෙයක් යම් කිසි තැනක පැවැත්වෙනවා කියන අර්ථයෙන්. ඒතර අපි මේ ඊසෑම්මා භාවිතා කරනවා were සිටිනවා තිබෙනවා සහ පැවැත්වෙනවා කියන අර්ථ වලින් අපි am is are යොදනවා. Let's look at the examples. අපි දැන් උදාහරණ වාක්‍ය දිහා බලමු. Number 1. I am a student. මම ශිෂ්‍යයෙක්. I am a student. එතකොට මම ශිෂ්‍යයෙක් නැත්නම් මම ශිෂ්‍යයෙක්ව සිටිනවා. ඒ කෙනෙක්ව හඳුන්වලා දෙනකොට. අපි කියනවා she is a doctor, he is a manager. ඒ වගේ අපිට එයා එහෙම කෙනෙක්ව සිටිනවා කියන අර්ථයෙන් අපි am is are යොදන්න පුළුවන්. I am a student. මම ශිෂ්‍යයෙක්ව සිටිනවා. ඊට පස්සේ අපි යොදාගෙන තියෙනවා සිටිනවා කියන අර්ථය. I am in the classroom. මම පන්ති කාමරයේ සිටිනවා. අපි ලියන්න පුළුවන් she is in the kitchen. සිය සිටිනවා. He is in the office. ඔහු කාර්යාලයේ සිටිනවා. They are in the playground. ඔවුන් ක්‍රීඩා පිටියේ සිටිනවා. ඒ විදිහට අපිට සිටිනවා කියන වාක්‍ය රටාව සිටිනවා කියන තේරුමෙන් අපිට am is are යොදන්න පුළුවන්. I am a student. මම ශිෂ්‍යයෙක්. ඒව සිටිනවා කියන අර්ථය. I am in the classroom. මම පන්ති කාමරයේ සිටිනවා. ඒ සිටිනවා කියන අර්ථය. Now let's look at the third sentence. දැන් අපි තුන්වෙනි වාක්‍ය දිහා බලමු. My books are in my bag. My books මගේ පොත් are in my bag. මගේ බෑග් එකේ තිබෙනවා. අන්න අපි තියනවා කියලා කියන්න. අපි am is are භාවිතා කරනවා. අපි ලියන්න පුළුවන් his car is near the gate. Her umbrella is in her bag. ඒ වගේ my file is on the table. ඒ විදිහට අපිට ඊසෑම්මා භාවිතා කරලා යම්කිසි දෙයක් යම්කිසි තැනක තිබෙනවා කියන අර්ථයෙන් අපිට am is are භාවිතා කරන්න පුළුවන්. ඒ වගේම අපි ඊසෑම්මා භාවිතා කරනවා ඊට අමතරව යම්කිසි දෙයක් යම්කිසි අවස්ථාවක් පැවැත්වෙනවා කියලා කියන්නේ. පැවැත්වෙනවා කියලා කියන්නත් අපි am is are යොදා ගන්නවා. විශේෂයෙන්ම am නැතුව is are. එතකොට there is අපි ඒක සඳහා there is there ආවා කියලා තවත් භාවිතා කරනවා. There is a meeting. තිබෙනවා රැස්වීමක්. There is a meeting in the main hall. ප්‍රධාන ශාලාවේ රැස්වීමක් පැවැත්වෙනවා. There is a meeting. අපිට කියන්න පුළුවන් there is an alms giving. එහි දානයක් තිබෙනවා. There is a party at my home today. අද අපේ ගෙදර සාදයක් තිබෙනවා. ඒ වගේ අපිට sentences කියන්න පුළුවන්. ඒතර ඔයගොල්ලෝ දන්නවා දැන් මේ am is අපි භාවිතා කරන්නේ. මේ verb be වල present form එක. verb be වල present form එක තමයි verb be වචන තුනකින් බෙදී සිටින්නේ am is are විදිහට මේ am is are වල තේරුම් තමයි were සිටිනවා. ඒ කියන්නේ හඳුන්වලා දෙන්න භාවිතා කරනවා. සිටිනවා, තිබෙනවා සහ පැවැත්වෙනවා. were සිටිනවා, තිබෙනවා, පැවැත්වෙනවා. I am a student. මම ශිෂ්‍යයෙක්ව සිටිනවා. I am in the classroom. මම පන්ති කාමරයේ සිටිනවා. My books are in my bag. මගේ පොත් මගේ බෑගයේ තිබෙනවා. There is a meeting in the main hall. ප්‍රධාන ශාලාවේ රැස්වීමක් පැවැත්වෙනවා. අපි ඊළඟට බලනවා was were යදී. ඒ කියන්නේ verb be වල past ස්වරූපය. verb be past form. was were
was were යොදලා මොනවද අපිට ලියන්න පුළුවන් වාක්‍ය. ඒ වගේම මොන අර්ථ වලින්ද අපි was were යොදා ගන්න. ඉංග්‍රීසි භාෂාවේදී verb be lesson එකේ verb be වල past tense එක was were. අපි දැන් බලනවා was were යොදලා අපි මොන අර්ථ වලින්ද අපි වාක්‍ය sentences ගොඩනගන්නේ. ඉස්සෙල්ලා කිව්වා ඊසෑම ගැන. ඒකෙදි were සිටිනවා, තිබෙනවා, පැවැත්වෙනවා කියන අර්ථ වලින් යොදා ගන්න. මේකෙදි අපිට පුළුවන් were සිටියා, වෙලා හිටියා. ඒ වගේම සිටියා, තිබුණා, පැවැත්වුණා. were සිටියා, තිබුණා, පැවැත්වුණා කියන අර්ථ වලින් අපිට පුළුවන් වාක්‍ය ගොඩනගන්න. Let's look at the examples. Number 1. පළවෙනි එක. She was. අය වෙලා හිටියා. was හිටියා. She was the secretary. අය ලේකම්ම වෙලා හිටියා. She was the secretary of the science club. ඇය විද්‍යාසංගමේ ලේකම් වෙලා හිටියා. ලේකම්වරියව සිටියා. අන වෙලා හිටියා. was හිටියා. She was the secretary of the science club. ඇය විද්‍යාසංගමේ ලේකම්තුමියව සිටියා. Second example. සිටියා කියන අර්ථයෙන් she was at home. She was at home. ඇය ගෙදර සිටියා. She was at home. ඒ සිටියා කියන අර්ථයෙන්. Number 3. Her car. ඇයගේ කාර් එක was තිබුණා. Her car was in the car park. Her car was in the car park. ඇයගේ කාර් එක car park එකේ තිබුණා. එතකොට was සිටියා තිබුණා. දැන් බලනවා අපි පැවැත්ුණා කියන අර්ථය දෙන වාක්‍යය. There was an alms giving. තිබුණා දානයක්. There was an alms giving at her home. ඇයගේ නිවසේ. There was an alms giving. තිබුණා දානයක් at her home. ඇයගේ නිවසේ last week. පහුගිය සතියේ. එතකොට අපි දැන් was were verb be වල past රූපය was were ඒ was වල අර්ථ තමයි was සිටියා තිබුණා සහ පැවැත්ුණා කියන අර්ථ. She was the secretary of the science club. She was at home. Her car was in the car park. There was an alms giving at her home last week. Next we will look at will be. ඊළඟ අපි දැන් බලනවා will be ගැන. අපි will be යොදන්නේ versitීවි. ඒ වගේම සිටීවි. සිටීවි, තිබේවි සහ පැවැත්වීවි කියන අර්ථවල. අපි මේ will be කියන්නේ be ක්‍රියාවේ තුන්වන future form එක, අනාගත ස්වරූපය. is am පළවෙනි තීරුව, was were දෙවෙනි තීරුව, will be තමයි අපි future form. future tense. එතකොට අපි will be යොදා ගන්නවා versitීවි කියන වාක්‍ය වලට. අනාගතයේදී එහෙම කෙනෙක් වෙලා සිටීවි කියන අර්ථයෙන් යොදා ගන්නකොට අපි කියනවා she will be a good singer. ඇය හොඳ ගායිකාවක් වේ. he will be a good actor. ඔහු හොඳ නළුවෙක් වේ. ඒ වගේ අපිට අනාගතය ගැන මෙන්න මෙහෙම වේවි කියලා යොදා ගන්නකොට අපි will be යොදා ගන්න පුළුවන්. ඒ වගේම යම්කිසි කෙනෙක් යම්කිසි තැනක සිටීවි කියන අර්ථයෙන් යොදා ගන්නවා. ඒ වගේම යම්කිසි දෙයක් යම්කිසි තැනක තිබේවි කියන අර්ථයෙන් යොදා ගන්න පුළුවන්. යම්කිසි දෙයක් පැවැත්වේවි කියන අර්ථයෙන් යොදා ගන්න පුළුවන්. එතකොට අපි මේ will be යොදා ගන්නවා versitීවි, සිටීවි, තිබේවි සහ පැවැත්වේවි කියන අර්ථවලින්. Now let's look at the example sentences. He will be the winner. The winner ජයග්‍රාහකයා. A winner නම් ජයග්‍රාහකයෙක්. The winner ජයග්‍රාහකයා. He will be the winner. ඔහු ජයග්‍රාහකයා වේවි. He will be the winner. And next, he will be at office tomorrow. He will be at office tomorrow. ඔහු හෙට office එකේ සිටීවි. එතකොට ඔයගොල්ලන්ට මතක් වෙනවද දැන් will be යොදලා තව වාක්‍යයකට ආවා. ඒ කියන්නේ tenses වල 6 වෙනි tense එක. I write, I wrote, I will write, I am writing, I was writing, I will be writing. ඒ tenses වල will be ඇවිල්ලා ing එනවා ක්‍රියාවට. ඒ tenses වල will be ඇවිල්ලා එන future continuous tense. නමුත් මේ verb be වල simple future. මේ verb be වල simple future. මේකෙදි will be ඇවිල්ලා ආයි ක්‍රියාවක් ඇවිල්ලා ing වෙන්නේ නැහැ. එතකොට
මේකෙදි first one I will be the winner. No, he will be the winner. ඔහු ජයග්‍රාහකයා වේවි. He will be at office tomorrow. ඔහු යට කාර්යාලයේ සිටීවි. He will be at office tomorrow. Number 3, his project file. ඔහුගේ ව්‍යාපෘතියේ තියෙන ෆයිල් එක. His project file will be on the secretary's table. ඒක ලේකම්තුමියගේ මේසේ උඩ තිබේවි. His project file will be on the secretary's table. එතන තිබේවි කියන අර්ථයෙන්. එතන තිබේවි කියන අර්ථයෙන් අපි යොදාගත්තා. Last sentence, number 4. There will be a meeting. රැස්වීමක් පැවැත්වේවි. There will be a meeting for the staff. කාර්ය මණ්ඩලයේ අයට. There will be a meeting for the staff this evening. අද හවස. This evening අද හවස. There will be a meeting for the staff this evening. අද හවස staff එකේ අයට. Staff members ලට. කාර්ය මණ්ඩලයේ සමාජිකයන්ට රැස්වීමක් පැවැත්වේවි. එතකොට අපි දැන් ඔයගොල්ලෝ දන්නවා will be යොදාගත්තා. were සිටීවි, සිටීවි, තිබේවි සහ පැවැත්වේවි කියන අර්ථවලින්. He will be the winner. ඔහු ජයග්‍රාහකයා වේවි. He will be at office tomorrow. ඔහු යට කාර්යාලයේ සිටීවි. His project file will be on the secretary's table. ඔහුගේ තිබෙන ෆයිල් එක secretaryගේ table එක උඩ තිබේවි ලේකම්තුමියගේ. There will be a meeting for the staff this evening. අපි මීළඟට බලනවා BEING බීන් යොදලා අපිට කොහොමද වාක්‍ය ලියන්න පුළුවන් කියලා. ඔයගොල්ලෝ දන්නවා මේ බීන් කියන්නේ verb වල ing form එක. බීන්. ඒතර බීන් කියන අර්ථේ අපි කොහොමද බලමු තේරුම්. එතකොට අපිට මේ he is good කිව්වොත් ඔහු හොඳයි කියන අර්ථය තියෙනවා. He is good කිව්වොත්. නමුත් මෙතනදී අපි ලියලා තියෙන්නේ he is being good. එයා හොඳින් ඉන්නවා. He is being good. He is good හොඳයි. He is good හොඳයි. ඔහු හොඳින් ඉන්නවා කියන අර්ථය තියෙනවා එතන. He is good ඔහු හොඳයි. ඔහුට හොඳයි. He is being good කියන එකෙන් වර්තමානයේදී ඔහු ඉන්නා තත්ත්වය ගැන කියනවා. He is being good. එයා හොඳින් ඉන්නවා. He is being good. ඊට පස්සේ she is happy කිව්වා. ඇය සතුටින් සිටිනවා. She is happy. ඇය සතුටින්. She is being happy. ඇය සතුටු වෙමින් ඉන්නේ. She is being happy. ඇය සතුටු වෙමින් ඉන්නවා. She is being happy. ඒකදී අර වර්තමාන තත්ත්වය ගැන කියවේ. වර්තමානයේ ඇය සිටිනා තත්ත්වය. She is being happy. Right. ඇය සතුටු වෙමින් ඉන්නවා. She is being happy. Next. I am being patient. මම ඉවසමින් ඉන්නේ. I am being patient. මෙතන patient කියන්නේ රෝගියාට නෙමෙයි. අපි patient කියනවා රෝගියාට. same spelling. ඒ spelling මයි. නමුත් තව patient කියනවා ඉවසන සුළු. patience ඉවසීම patient ඉවසනවා කියන අර්ථය තියෙන. එතකොට I am being patient. මම ඉවසමිනුයි ඉන්නේ. I am being patient. ඉවසිලිවන්තව සිටිනවා. He is being good. ඔහු හොඳින් ඉන්නවා. She is being happy. ඇය සතුටු වෙමින් සිටිනවා. I am being patient. මම ඉවසීමෙනුයි ඉන්නේ. ඊට පස්සේ අපි මේ being යොදා ගන්නවා මුලටම sentences. ඒ වෙමින් කියන අර්ථ ගන්න පුළුවන් එතන. එතන මෙතන being good. being good හොඳ වෙලා. being good හොඳ කෙනෙක් වගේ හොඳ වෙලා. being good he spoke to the visitors kindly. He spoke ඔහු කතා කළා to the visitors ඒ අමුත්තන්ට kindly කරුණාවෙන් කතා කළා. being good හොඳ වෙලා. being good හොඳ වෙලා. ඒ හොඳ වෙලා කියන්නේ මෙයා හොඳ ගතිගුණ පෙන්වමින් being good he spoke to the visitors kindly. ඔහු අමුත්තන්ට කරුණාවෙන් කතා කළා. next being happy සතුටු වෙලා. සතුටු වෙමින්. being happy she presented me with a laptop. ඇය මට laptop එකකින් laptop එකක් තෑගි කළා. being happy she presented me with a laptop. සතුටු වෙලා ඇය මට laptop එකක් තෑගි කළා. next being patient ඉවසලා. ඉවසීමෙන්. being patient
he left the place. ඔහු ස්ථානෙන් නික්ම ගියා. He left the place without any word. කිසිම වචනයක් නැතුව. ඒක කාගවත් හිතට දවන්නේ නැතුව කිසිම වචනයක් නොකිය. ඉවසලා ඔහු ඒ place එකෙන් අයින් වුණා. එතනින් නික්ම ගියා. Being patient, he left the place without any word. ඒකට අපි ඔයගොල්ලෝ දැන් දන්නවා මේ being යොදා ගන්න ආකාරය. being යොදා ගන්නවා ඒ එසේ වෙමින් කියන අර්ථය. He has been good. ඔහු හොඳින් ඉන්නවා. හොඳ ළමෙක් වගේ ඉන්නවා. වර්තමාන සත්‍යයේදී එහෙමයි කියලා කියන්නේ. එතකොට ළමයි අපිට දැන් මේ verb be ස්වරූපය present perfect, past perfect, future perfect ආකාරයට යොදා ගන්නත් පුළුවන්. present perfect වර්තමාන පූර්ණ කාල ස්වරූපයෙන්, past perfect ස්වරූපයෙන් and future perfect ස්වරූපයෙන් යොදා ගන්න පුළුවන්. එතකොට මේකෙදි has හරි have හරි ඇවිල්ලා been ඇවිල්ලා එතකොට been කියන එක තමයි එතන verb be ස්වරූපේ. had ඇවිල්ලා been ඇවිල්ලා will have ඇවිල්ලා been ඇවිල්ලා. ඔයගොල්ලෝ දන්නවා will ආවට පස්සේ ඉංග්‍රීසි වල has දෙන්න බෑ. she කිව්වත් he කිව්වත් it කිව්වත් will ආවට පස්සේ එන්න ඕනි have. has එන්නේ නැහැ. එතකොට has have ඇවිල්ලා been වෙන්න පුළුවන්, had ඇවිල්ලා been ඇවිල්ලා, will have ඇවිල්ලා been ඇවිල්ලා, present perfect, past perfect සහ future perfect වාක්‍ය රටාවක් නිර්මාණය වෙනවා මේ verb be වල. එතකොට ඒ has have ඇවිල්ලා been ඇවිල්ලා කියවෙන්නේ දීර්ඝ කාලයක් තිස්සේ කරමින් සිටිනවා. ඒක මේ වෙනකොටත් නැවතිලා නැහැ. අතීතේ පටන් අරන් මේ දක්වා කරගෙන ආපු ඉදිරියටත් කරන්න බලාපොරොත්තු වෙන දෙයක්. අර 10 වෙනි ටෙන්ස් එක වගේම තමයි. හැබැයි ක්‍රියාවක් ඇවිල්ලා ing එන්නේ නැහැ. ඊටසේ had ඇවිල්ලා දෙන්නේ අතීතේ ගොඩාක් කල් කරමින් හිටිය. දැන් 11 වෙනි ටෙන්ස් එක වගේ තමයි. හැබැයි ක්‍රියාවක් ඇවිල්ලා ing එන්නේ නැහැ මේ verb be වල. ඊළඟට will have been ඇවිල්ලා එන්නේ අනාගතයේ ගොඩාක් කල් යම් කිසි කාලයක් කරමින් සිටීවයි සිටින ක්‍රියාවක්. හැබැයි will have been ඇවිල්ලා ක්‍රියාවට ing එන්නේ නැහැ 12 වෙනි ටෙන්ස් එකේ වගේ. දැන් බලමු අපි මේකෙන් example. මේ verb be වලම වාක්‍ය රටා ස්වරූපයක් present perfect, past perfect, future perfect. බලන්න. I have been in the hospital for 5 days. මම දින 5ක ඉඳලායි hospital එකේ ඉන්නේ. මම දින 5ක් වෙනවා hospital එකේ ඉන්න වෙලාව. I have been in the hospital for 5 days. Second example. Past form. Right? I had been in the hospital for a week. මම සතියක් රෝහලේ හිටියා. ඒකෙදි දැන් මෙයා hospital එකෙන් discharge වෙලා කියන කතාවක් මේ. එතකොට I had been in the hospital for a week. මම සතියක්ම රෝහලේ හිටියා. By next Saturday ඊළඟ සෙනසුරාදා වන විට by next Saturday ඊළඟ සෙනසුරාදා වන විට I will have been in the hospital for 8 days. මම දින 8ක් වේවි hospital එකේ ඉන්න කාලේ. එතකොට යා තව අනාගතයේ මෙන්න මේ දවස් දක්වා වෙනකොට අනාගතයේ පූර්ව වෙන දවසක් ගැන කියනවා. එතකොට ඊළඟ සෙනසුරාදා වනකොට by next Saturday I will have been in the hospital for 8 days. මම ලබන සෙනසුරාදා වෙනකොට දින 8ක් සම්පූර්ණ වෙලා තිබේවි මේ hospital එකේ නැවතිලා ඉන්නේ. එතකොට මේ present perfect, past perfect and future perfect ස්වරූපෙන් verb be යොදන ආකාරය. අපි දැන් ආයේ මේ පාඩම ගැන කතා කරොත් අපි මේ අද ඉගෙනුවේ verb be ගැන. verb be කියන්නේ is am. ඒ is am වල අපේ present ස්වරූපය තමයි මේ verb be වල present form එක තමයි is am. අතීත කාලේ was were. තුන්වෙනි තීරුව past participle එකකුත් තියෙනවා. ඒ be double e and be. ඒක තමයි අපි මේ යොදාගත්තේ perfect tenses වලට. be. ඊට පස්සේ මේකේ තියෙනවා අනාගත ස්වරූපය. ඒ කියන්නේ will be. will be. අනාගත ස්වරූපය will be. ඊට පස්සේ අපි මේකේ තියෙනවා present participle. present participle කියන්නේ ing form එක be ing be. right? අපි ඊට පස්සේ කතා කරා මේවා perfect tenses වලටත් දා ගන්න ආකාරය. දැන් අපි බලනවා කෙටි අපි අර tenses වලදී ඉගෙන ගත්තා වගේ I wrote, I write, I wrote, I will write, I am writing, I was writing, I'll be writing මේ විදිහට කියවනේ tenses වලදී මේකෙදිත් අපි කෙටි වාක්‍ය ටිකක් හදා ගන්නවා අපිට පහසුවෙන් මතක තියාගන්න. මම tenses වල කියලා පෙන්නන්නම්කෝ.
I write මම ලියනවා, I wrote මම ලිව්වා, I will write මම ලියාවේ, I am writing මම ලියමින් සිටිනවා, I was writing මම ලියමින් සිටියා, I will be writing මම ලියමින් සිටීවි, I have written මම ලියා තිබෙනවා, I had written මම ලියලා තිබුණා, I will have written මම ලියා තබන්නම්, I have been writing මම කාලයක් තිස්සේ ලියමින් සිටිනවා, I had been writing මම කාලයක් ලියමින් සිටියා, I will have been writing මම ඉදිරියට කාලයක් ලියමින් සිටීවි කියලා. ඒ ටෙන්සස් වල කෙටි වාක්‍ය අපි මතක තියාගන්න යොදාගත්තු ක්‍රමය. දැන් අපි බලමු verb B වල. අපි මේ පාඩම කෙටියෙන් මතක තියාගන්න මොකක්ද කරන්න ඕනේ කියලා. Right. I am happy. මම සතුටින් ඉන්නවා. මම සතුටින්. I am happy. මම සතුටින් ඉන්නවා. අපි ඊසෑම භාවිතා කරනවානේ verb සිටිනවා, සිටිනවා, තිබෙනවා, පැවැත්වෙනවා. එතන මෙතන සිටිනවා කියන දේෙන් I am happy. මම සතුටින් සිටිනවා. I was happy. මම සතුටින් හිටියා. I was happy. I am happy. මම සතුටින් සිටිනවා. I was happy. මම සතුටින් හිටියා. I will be happy. මම සතුටින් ඉඳීවි. I will be happy. I am happy. මම සතුටින් සිටිනවා. I was happy. මම සතුටින් හිටියා. I will be happy. මම සතුටින් සිටීවි. I am being happy. මම සතුටු වෙමින් ඉන්නවා. I am being happy. මම සතුටු වෙමින් ඉන්නවා. I was being happy. මම සතුටු වෙමින් හිටියා. ඔගොල්ලෝ මේ BING බින් ඇවිල්ලා ක්‍රියාපදයේ තුන්වෙනි තීරුව එන වාක්‍ය රටාවක් මතක ඇති passive voice. passive voice වල tense number 4 and 5. මේකත් එක පටල ගන්න එපා. A බින් ඇවිල්ලා ඒකේ ඊසෑම ආවිල්ලා බින් ඇවිල්ලා ක්‍රියාපදයේ තුන්වෙනි තීරුවේදීලා කර්මකාරකේ present continuous and past continuous හැද. මේක මේ verb B වල being යදී. එතකොට I am happy. මම සතුටින් ඉන්නවා. I was happy. මම සතුටින් හිටියා. I will be happy. මම සතුටින් සිටීවි. I am being happy. මම සතුටු වෙමින් ඉන්නවා. I was being happy. I was being happy. මම සතුටු වෙමින් හිටියා. I have been happy. මම කාලයක් සතුටින් ඉන්නවා. I have been happy. මම කාලයක් සතුටින් ඉන්නවා. I had been happy. මම කාලයක් සතුටින් හිටියා. I will have been happy. මම ඉදිරියට කාලයක් සතුටින් හිටීවි. අන්න ඒ වගේ තමයි අපි මේ වාක්‍ය රටා ටික කෙටියෙන් මතක තියාගන්න. දැන් ඔයගොල්ලන්ට පුළුවන් මේක නෝට් එකක් විදිහට ලියා ගන්න. verb B කියලා මාතෘකාව දාලා අපි ඒ ක්‍රියාපදයේ තීරු ටික ලියාගෙන ඊට පස්සේ අපි මේ short sentences සහ මම අර is and ma වලට was were වලට will be been has been have been had been and will have been වලට sentences දුන්නා. ඔයගොල්ලන්ට පුළුවන් නැවත පාරක් මේ වීඩියෝ එක බලලා මේක නෝට් එකක් විදිහට පොතේ ලියා ගන්න. එතකොට අවශ්‍ය නම් මේ වීඩියෝ එක නැවත බලලා ඔයගොල්ලන්ට පුළුවන් මේ පාඩම නැවත තේරුම් ගන්න උත්සාහ කරන්න. මේ අපි verb B ගැන තමයි අර කතා කරන්නේ. verb B වල ක්‍රියාපදයේ ස්වරූප සහ ඒවලට උදාහරණ. ඔයගොල්ලෝ දන්නවා ඊසෑම යොදා ගන්නවා were සිටිනවා තිබෙනවා පැවැත්වෙනවා කියන අර්ථවලින්. ඊසෑම යොදා ගන්නවා were සිටිනවා තිබෙනවා පැවැත්වෙනවා කියලා තේරුම වලින්. was were යොදාගත්තා were සිටියා තිබුණා පැවැත්වුණා කියන තේරුම් වලින්. will be යොදාගත්තා were සිටීවි තිබේවි පැවැත්වේවි කියන අර්ථ වලින් මූලික වශයෙන් ඒ present past and future වල සහ අනිත් ඒවාත් මම ඒ පාඩම් වලදී පැහැදිලිව විස්තර කරා කොහොමද මේ වචන යොදාගෙන verb B වල විවිධ ස්වරූප යොදාගෙන අපිට වාක්‍ය ලියන්න පුළුවන් කියලා.